කොහොමද අදත් මං එකතු වෙලා ඔයාලා එකතු වෙලා ඉන්නේ ගේම් MSI 90 YouTube channel එකත් එක්ක. ඉතින් මං ඉල්ලනවා අද අපි ගෙනල්ලා තියෙන්නේ ලෝකේ භයානකම Free Fire ID පහක් ගැන. ඉතින් මං ඉල්ලනවා ඔයා මේකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඉතින් අපි වීඩියෝ එකට යමු. අපේ පළවෙනි ID එක තමයි ඔයාලට මේකේ පෙන්නන විදියට 1 බිංදු මට මතක විදියට 7ක් 6ක්ද කොහෙද 6යි 87යි. ඉතින් මෙයාගේ විශේෂත්වය තමයි මෙයාගේ ලයික් කවුන්ට් එක 135 K තියෙනවා. ඒ වගේම මෙයා බැජ් ටික හොඳට ප්ලේ කරලා තියෙනවා. ෆයර් පාස් ටික හොඳට දාලා තියෙනවා. මෙයාගේ කිට් මට ඩවුන්ලෝඩ් මගේ කිට් මෙයාගේ කිට් අපිට මට ඩවුන්ලෝඩ් නෑ. ඉතින් අපි යන් අපේ දෙවනි ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එක බලන්න. ඉතින් දෙකේ අටක් තමයි අපේ දෙවනි YouTube Free Fire භයානකම ID දෙවනි එක වෙන්නේ. ඉතින් මේකේ ලයික් කවුන්ට් එක 389 K තියෙනවා. හැබැයි මෙයාගේ ලෙවල් එක 14. අපි යන් අපේ තුන්වෙනි ID එකට. ඉතින් අපේ තුන්වෙනි ID එක 6 ඒවා 9ක්. මෙයාගේ ලෙවල් එක ලෙවල් 9. මෙයාගේ ලයික් කවුන්ට් එක 223 K තියෙනවා. බැජුත් ප්ලේ ෆයර් පාස් එකක් දාලා තියෙනවා. අපි යන් අපේ හතරවෙනි ෆ්‍රී ෆයර් ඇකවුන්ට් එකට. ඉතින් මේක තමයි මේකේ විශේෂත්වය තමයි මේක තමයි ෆ්‍රී ෆයර් එකේ පළවෙනි ID එක. මට මෙතන පොඩි වැරදීමක් වෙලා බිංදුවක් අඩු වෙලා තියෙනවා. 1 09යි 1යි. අපි වීඩියෝ එක බලාගෙන යන්කෝ. ඉතින් මෙයාගේ ලෙවල් එක 63. මෙයා අලුතින් ආපු කිට් එකක් අරගෙන තියෙනවා. බැජ් පැත්තත් හොඳට තියෙනවා. කිට් එහෙමත් අවුලක් නෑ. කිට් පැත්තක් තියෙනවා. ලයික් 555 K. මෙයා තමයි අපේ හතරවෙනි හොඳම YouTuber. හොඳම මේ භයානකම ඇකවුන්ට් එකක් තියෙන එක්කෙනා. ඉතින් අපි යන් අපේ අවසාන ID එකට. ඉතින් මේක තමයි පහේ පහක්. පහේ අටක්. ඔයාලා මේ ID එක ගැන හොඳට දන්නවා ඇති. මේකේ හැම මෙයා දාපු ෆයර් පාස් එකත් හැම ෆයර් පාස් එකෙම 55න් තමයි නතර කරලා තියෙන්නේ. මෙයාගේ ID එකයි නමයි දෙකම.